ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. අද ඔයාලට ලස්සන කතාවක් පෙන්වන්න යන්නේ. මේ ඔයාලට පේන්නේ දකුණු කොරියාවේ සේවය කරන සහෝදරයෙක්ගේ ගෙදරක්. තියෙන්නේ මාතර දිස්ත්‍රික්කයේ. හදිසියෙ මට කතා කරලා කිව්වා මේ හදිසි වැඩක් තියෙනවා කරගන්න පුළුවන්ද කියලා, හදිසි කියලා ගොඩක්. එයා එවලා තිබ්බේ ෆොටෝස් තමයි මේ තියෙන්නේ. වහලේ හොඳටම සවුත් වෙලා තියෙන්නේ. රෝමන් උළු තමයි මේ වහලට පාවිච්චි කරලා තියෙන්නේ. වැඩේ කරන්න ටිකක් අමාරු වුණා. මොකද වහලවල් කීපයක් ගොඩක් උසයි ගෙදර. ඒක නිසා හෝදන්න ගොඩක් අමාරු වුණා. අවසානට අපි මෙන්න මේ විදිහට පිරිසිදු කරා සම්පූර්ණම වහලේ. ඉතාමත් හොඳින් ක්ලීන් කරා. ඊට පස්සේ අපි මේකට කරන්නේ දිලිරු නාශකයක් පාවිච්චි කරනවා, ඇන්ටි ෆංගස් එකක්. ඒක ස්ප්‍රේ කරනවා. ඊට පස්සේ තමයි අපි පේන්ට් එක කරන්නේ. පේන්ට් කෝට් දෙකක් කරනවා. ඉතින් වැඩේ ලස්සනට කරා. අවසාන වීව් එක මම වීඩියෝ කරලා තියෙනවා මෙන්න මේ විදිහට. කොච්චර හදිසිද කියලා කිව්වොත් පේන්ට් එක ගහලා ඉවර වෙලා වහලෙන් බහිනකොට මෙන්න බඩුත් අරන් ඇවිල්ලා ගෙදරට. අරන් ඇවිල්ලා කියන්නේ පිරිතක් කියන්න ලෑස්ති කරලා තිබ්බේ. ඒ අවශ්‍ය බඩුත් ගෙනල්ලා බාලා තිබ්බා. වැඩේ ලස්සනට කරා. ඔයාලටත් ඔය වගේ සේවාවක් අවශ්‍ය නම් කතා කරන්න මගේ දුරකථන අංකය තියෙනවා. Google, YouTube, Facebook සමාජ මාධ්‍ය ජාලාවල තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මේ දුරකථන අංකය 076 45 45 445. දැන් අපි ලංකාවේ ඕනම තැනකට සේවාව සපයනවා. ඒ වගේම උළු, ඇස්බෙස්ටෝස්, තහඩු ඕනෑම වහලයක් පිරිසිදු කරලා පේන්ට් කරනවා. අවම අවුරුදු 5ක් කල් පවතින තමා කරන්නේ. සාමාන්‍යයෙන් ගෙදරක් අවුරුදු 5න් පහරත් පේන්ට් කරනවනේ. ඒත් එක්කම ආපහුම මේන්ටේන් කරගන්න තමයි අපි කියන්නේ. පොතු ගැලවෙන, එතකොට ආය ෆංගස් හැදෙන්න ඉක්මනටම එහෙම සිද්ධ වෙලා නෑ, මෙච්චර වාර්තා වෙලා නෑ මේ වෙනකන්. බෑඩ් කමෙන්ට් එකක් වැටිලා නෑ. බලන්න, කතා කරන්න, වෙනස දැනගන්න. අපි වෘත්තීයම වශයෙන් කරන්නේ රූෆ් පේන්ට් එක තමයි. ඒක හින්දා මේ සම්බන්ධ ගැටලු තියෙනවා නම් මැසේජ් එකක් දාන්න, නැත්නම් WhatsApp call එකක් ගන්න පුළුවන්. එහෙනම් ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.